අයිබෝන් හැමදෙනාටම I-TEC Electronic සිංහල channel එකකින් අපි අද කතා කරන්නේ ඉන්න හීටර් එක. අපි බලමු මේකේ රිපෙයාර් එක මොකක්ද කියලා. මම ඊට කලින් වීඩියෝස් ගොඩක් දාලා තියෙනවා හීටර් සම්බන්ධව මගෙන් අහපු ප්‍රශ්න වලට උත්තරයක් විදියට තමයි මේ වීඩියෝ එක අපි දැන් කරන්නේ. ගොඩක් අය ප්‍රශ්නයක් කරලා තිබ්බා මේක ඇතුලේ තියෙන මේ මැග්නට් එක සෙන්සර් එක කොහොමද ගලවන්නේ කොහොමද චෙක් කරන්නේ කොච්චර වීඩියෝස් දැම්මත් ඒ සම්බන්ධව නිතරම ප්‍රශ්න එනවා. කොහොමද බලමු අපි මේක රිපෙයාර් එක මුලින්ම චෙක් කරගන්නේ. ඔයාලට බලන්න පුළුවන් මම දැන් ඔන් කරනවා. ග්‍රීන් ලයිට් එක පත් වෙනවා. රයිට් රෙඩ් ලයිට් එක පත් වෙන්නේ නැහැ. එතකොට දැන් ඔයාලට ප්‍රශ්නයක් තිබ්බේ දැන් මේක ග්‍රීන් ලයිට් එක පත් වෙනවා හීටර් එක ඔන් වෙන්නේ නැහැ කියන එකයි. දැන් අපි හීටර් එක මේ පැත්තට හැරෙව්වට පස්සේ බලා ගන්න පුළුවන් එහෙමත් හීටර් එක ඔන් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි චෙක් කරගන්නවා මේක පොඩි මැග්නට් කෑල්ලක් කාන්දම් කෑල්ලක් අරගෙන මේ පොඩි කාන්දම් කෑල්ලක් අරගෙන මේ හීටර් එකේ රීඩ් ස්විච් කියන සෙන්සර් එක තමයි මෙන්න මෙතන තියෙන්නේ. රීඩ් ස්විච් කියන සෙන්සර් එක මේක මේක වැඩ කරන්නේ කාන්දම් කෑල්ලක් ලං වුණා මැග්නට් එකක් ලං වුණාම. දැන් අපි බලමු මම මේ ළඟ තියෙන මැග්නට් එක මේ කාන්දම මේ රීඩ් ස්විච් සෙන්සර් එක ගාවට අල්ලනවා. හීටර් එක ඔන් කරගමු අපි මුලින්ම ලෝ එකට දා ගන්නවා. හරි. දැන් මම කාන්දම් කෑල්ල අල්ලනවා. බලන්න රීඩ් ස්විච් එක ඔන්න රයිට්. දැන් මේකේ ගැටලුවක් තියෙනවා. මොකද්ද? ඔන්න නමයි ආයි ඔෆ් වෙන්නේ. රයිට්. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. අපි දැන් කරන්න ලෑස්ති වෙන්නේ මෙන්න මේ වයර් ටයි එක මම ගොත් කරගන්නවා දැනට. මෙතන තමයි මේක මේ සෙන්සර් එකේ කාර්යය තමයි වතුර ඇතුළට ආවද නාවද කියන එක චෙක් කරගන්න එක. ඒ කියන්නේ වතුර නැතුව වුණොත් මේ හීටර් එක පිච්චෙනවා. අන්න ඒ නිසා මේකට සෙන්සර් එකක් දාලා තියෙනවා වතුර ලයින් එකේ වතුර ලයින් එක තියෙනවද නැද්ද කියලා බලන්න. ගලව ගත්තා. රයිට් මෙන්න මෙතන තියෙනවා රීඩ් ස්විච් එක. මැග්නට් එක තියෙන්නේ ඇතුලේ. දැන් මැග්නට් එක ගලවන්න තමයි ලෑස්ති කරලා තියෙන්නේ. අපි ෆ්ලැට් එකක් දාලා මෙන්න මේ පැත්තෙන් පොඩි තල්ලුවක් දෙනවා. යන්තම් හරි ටිකක් සාදයි මොකද ඇතුලේ මේක ගොඩක් සවුත් වෙච්ච තියෙන නිසා නැත්තම් සාමාන්‍යයෙන් එනවා දැන් වලට පේනවා මේක සම්පූර්ණයෙන්ම මේ කව පැහැගෙන වෙලා මේක ඉදිමිලා වගේ තිබිලා තියෙන්නේ ඒත් තනිකර මලකඩ වගේ වෙන්නිලා right. මේකට තමයි රීඩ් ස්විච් එක කියන්නේ. රීඩ් ස්විච් එක බලමු මේක ග්‍රීන් ලයිට් එක පත් වෙලා තියෙනවා මැග්නට් එකක් තියෙනවා මැග්නට් එක මම ඇල්ලුවට පස්සේ ඔන් වුණා ඇතරීම ඔෆ් වුණා ඔන් වුණා ඔෆ් වුණා right. මේ තියෙන්නේ මැග්නට් එක මේක අපි සවි කරමු ඇතුළට. දැන් මේකෙදි සිද්ධ වෙන්නේ මේ මැග්නට් එකේ වතුර මේ පැත්තෙන් සප්ලයි කරාට පස්සේ වතුර වල තියෙන ප්‍රෙෂර් එකට මේක උඩට එනවා. උඩට ආවට පස්සේ මෙතන තියෙන රීඩ් ස්විච් එකට මේකේ මේ කාන්දම් බලය ලැබෙනවා. ලැබුණට පස්සේ මෙතන ස්විච් එක ඔන් වෙනවා. ඒක තමයි සිද්ධ වෙන්නේ. අපි දැන් හයි කරමු මේක.
right. අපි ඔන් කරා දැන් බලමු රෙඩ් ලයිට් එක පත් වෙනවා මේ පැත්තට පහත් කරාට පස්සේ මේක ඔෆ් වෙන්න ඕන දැන් මේක මැග්නට් එක උඩට තල්ලු කරාට පස්සේ ඔන් වෙනවා මේ පැත්තට කරාම ඔෆ් වෙනවා මෙන්න මේ ක්‍රමයට වැඩ කරනවා නම් මේ අපි රේට් ස්විච් සම්බන්ධ රිපෙයාර් කරපු මැග්නට් රිප්ලේස්මන්ට් එක හරියටම හරි ඒ කියන්නේ මේ පැත්තට අපි උඩ පැත්තට හයි කරාම කියලා කියන්නේ දැන් මේක ඇතුලේ බටේ ඇතුලේ තියෙන මැග්නට් එක පල්ලෙහාට වැටෙනවා මේ අතර කරාම පල්ලෙහාට වැටෙනවා පල්ලෙහාට නම් ඔන් වෙනවා උඩ අතර කරාට පස්සේ ඔෆ් වෙනවා. ඒ කියන්නේ හීටරයක් සාමාන්‍යයෙන් හයි වෙලා තියෙන්නේ මේ අතට. එතකොට මේ පැත්තෙන් එන වතුර ප්‍රෙෂර් එකට මේක උඩට යන එක තමයි මේකේ මැග්නට් එකේ කාර්යය වෙන්නේ. රේට් ස්විච් එකේ කාර්යය වෙන්නේ ඒ උඩට ආව එක අඳුර ගැනීම. අඳුරගත්තට පස්සේ සර්කිට් එකට දැනුම් දෙනවා. වතුර ලයින් එක ඇවිල්ලා තියෙන දැන් හීටර් එක ඔන් කරන්න කියලා. හීටර් එක ඔන් කරන සර්කිට් එක හරහා කියන්නේ විදුලි පාලනයක් සිද්ධ වෙලා මේකේ ට්‍රැක් එක හරහා මේ තියෙන ට්‍රැක් එක හරහා හීටර් එකට සප්ලයි එක ලබා දෙනවා. මම හිතන්නේ පැහැදිලි වෙන්න ඕන අපි අද කරපු වීඩියෝ එක. මෙතනදී මතක් කරන්න ඕන I-TEC Electronic සිංහල channel එක හරහා අපි මේ ගෙනෙන වීඩියෝස් වලට අවශ්‍ය අමතර කොටස් itecelectronic.lk කියන වෙබ්සයිට් එක හරහා මිලදී ගැනීම කරන්න පුළුවන්. නැත්නම් පහළ තියෙන අපේ WhatsApp නම්බර එක. ඒ නම්බර එක හරහාත් මිලදී ගැනීම කරගන්න පුළුවන් ඔයාලට. මතක් කරනවා itecelectronic.lk 077 83 86 476 කියන අපේ WhatsApp නම්බර එක.